හලෝ යාළුවනේ. ඔයාලා මේ පුදුරිම එකතු වෙලා ඉන්නේ ටෙක්රෝම් YouTube channel එකත් එක්ක. යාළුවනේ මම අද ඔයාලට කියලා දෙන්නේ කොහොමද ටෙක්ස්ට් එකක් MP3 එකක් විදිහට කන්වර්ට් කරගන්නේ කියලා. හරි යාළුවනේ මම ඒකට browser එක use කරනවා. මම browser එක දැන් open කරගන්නම්. හරි යාළුවනේ ඔයාලට පේනවා ඉතින් මම දැන් මේ website එකට ඇවිල්ලා තිනවා. ඇත්තටම යාළුවනේ මේ website එක use කරලා තමයි මම ටෙක්ස්ට් එකක් MP3 එකක් බවට කන්වර්ට් කරගන්නේ. හරි යාළුවනේ ඔයාලට පේනවා ඉතින් මෙතන මේ තියෙනවා create a human voice for your brand. ඒ කියන්නේ යාළුවනේ අපි දෙන ටෙක්ස්ට් එකක් මේ සයිට් එක යූස් කරලා අපිට පුළුවන් මේක MP3 එකක් විදිහට වෙනස් කරගන්න. එහෙම නැත්නම් කන්වර්ට් කරගන්න. මම ඔයාලට කියලා දෙන්න කොහොමද මේක කරන්නේ කියලා. යාළුවනේ මම මේ සයිට් එකේ link එක පල්ලෙහා description එකේ දාලා තියන්නම්. ඔයාලට පුළුවන් description එක යූස් කරලා ඔයාලට මේ සයිට් එකට යන්න පුළුවන්. හරි. මම දැන් මේක මෙහෙම පල්ලෙහාට scroll කරනවා. මෙතනින් පල්ලෙහා මෙහෙම ටෙක්ස්ට් එකක් තියෙනවා. උඩ තියෙනවා select a voice කියලා. මෙතන voice එකක් select කරලා තියෙනවා. ඊට පස්සේ යනවා මෙතන අපි දෙන්න ඕනේ I am not a robot කියන එක උඩ ටික් එකක් දාන්න. හරි. ඒක උඩ ටික් එකක් දැම්ම ඊට පස්සේ මම ඔයාලට දැන් play කරලා පෙන්නන්න. Hi, how can I help you? Great, no problem. Your transaction is complete. Have a great day. Feel free to type anything else and even choose another voice. හරි. ඇහෙන්නේ නැති දැන් අපි මේ ටයිප් කරලා තියෙන දේ ඒක වොයිස් එකක් විදිහට කන්වර්ට් කරලා දෙනවා මේ සයිට් එක යූස් කරොත්. එතනම යාළුවනේ අපිට මේ පල්ලෙහෙන් පුළුවන් වොයිස් එක සිලෙක්ට් කරන්න. දැන් මෙතන අපි woman voice එකක් තිබ්බේ. මම මෙතන වෙන වොයිස් එකක් සිලෙක්ට් කරන්න. මෙහෙම තියෙනවා. මම මෙහෙම සිලෙක්ට් කරා. යාළුවනේ දැන් ඔයාලට පේන්න ඇති මෙතන දැන් අපි වාක්‍යයක් දිගට ලියන් යද්දි වාක්‍ය කැඩෙන්න ඕන තැන් තියෙනවා. ඒ කියන්නේ hi how can I help you. දැන් ඔයාලට කිව්වොත් යාළුවනේ මම මෙතන ස්පේස් නැතුව මෙහෙම දිගටම ටයිප් කරලා ප්ලේ කරොත් ඊට පස්සේ මෙයා ස්පීඩ් කියගෙන යනවා. Hi, how can I help you? Great, no problem. Your transaction is complete. Have a great day. Feel free to type anything else and even choose another voice. ඔයාලට ඇහෙන්නේ නැති මම මෙතන ස්පේස් අයින් කරපු තැන් වල මෙයා ෆාස්ට් කියලාගෙන ගියා. ඔයා සමහරට ඔයා ටයිප් කරන එක ඔයාට අමතක වුණොත් මෙතන ස්පේස් තියන්න. ඒ කියන්නේ මේ වචන කැඩෙන්න ඕන තැන් වල ස්පේස් තියන්න ඔයාට අමතක වුණොත් මේ වොයිස් එකේ ස්පීඩ් එක වැඩි වෙනවා. ඒ කියන්නේ ඔයා වචනයක් කැඩෙන්න ඕන තැන ස්පේස් එකක් තියන්න නැතුව ඔයා මෙතන ටයිප් කරොත් ඒක එයා හිතන්නේ එක වාක්‍යයක් විදිහට. ඒ කියන්නේ එතන කැඩෙන්න ඕන කියලා එයා දන්නේ නැහැ. එයා හිතනවා මේක එක දිග වාක්‍යයක් තියෙන කියලා ඒක ස්පීඩ් කියවගෙන යනවා. යාළුවනේ ඔයාලට වෙනස් කරන්න ඕන තැන්වල අනිවාර්යයෙන්ම ස්පේස් එක තියලා වෙනස් කරන්න. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් කමාව යූස් කරන්න. ඒ කියන්නේ වාක්‍ය පටන් ගන්නකොට කමාව යූස් කරලා පටන් ගන්නත් පුළුවන්. මම යාළුවනේ ඔයාලට මෙතන සාම්පල් එකක් ටයිප් කරලා පෙන්නන්න. හරි. මම යාළුවෝ ඔන්නෝම ටයිප් කරලා ඉවර ඊට පස්සේ I am not a robot කියන එක දෙනවා. ඔයාලට පුළුවන් මෙතන උඩින් කැමති voice එකක් select කරන්න. මම එකක් select කරලා තියෙන්නේ වෙන එකක්. දීලා play කරනවා. Hi, welcome to Tech Room YouTube channel. හරි. ඔයාලට ඇහෙන්නේ නැති මම ටයිප් කරපු ටික මෙයා හරියට කිව්වා. මම දැන් ඔයාලට පෙන්නන්නම්. මම මෙතන space අයින් කරලා ටික කරලා පෙන්නන්න. Hi, welcome to Tech Room YouTube channel. හරි. ඔයාලට තේරෙන්නේ නැති මෙයා ඒ ටික එකම වචනයක් විදිහට ගත්තා. ඒ කියන්නේ මේක කඩන්න ඕන තැන් එයාට අපි දෙන්න ඕනේ. දැන් ස්පේස් එකෙන් අපි වෙන් කරාම එයා ගන්නවා මේක වෙනම වෙන වචන කියලා. එතකොට එයාට පුළුවන් මේක හරියට මේ શબ્ද කරන්න. ඉතින් ඔයා මතක ඇතුව මෙතන කැඩෙන්න ඕන තැන් වල ස්පේස් එකක් හරි කමාවක් හරි දාලා ඒක මෙයාට ටෙක්ස්ට් එකක් විදිහට ඉන්පුට් කරන්න. ඊට පස්සේ ඔයාලට කැමති විදිහේ වොයිස් එකක් මෙතන සිලෙක්ට් කරනකොට මම වෙන වොයිස් එකක් සිලෙක්ට් කරා. නාපු ප්ලේ කරලා බලමු. ඊට කලින් යාළුවනේ ඔයා වෙනස් කරපු ගමන් ඔයා ආපහු මෙතන වෙරිෆයි කරන්න ඕනේ. හරි. හරි අපි දැන් ප්ලේ කරලා බලමු. Hi, welcome to Tech Room YouTube channel. හරි. දැන් යාළුවනේ ඔයා මේ වොයිස් එක ඩවුන්ලෝඩ් කරගන්න. ඒ කියන්නේ දැන් අපි මේ අපි ඉම්පෝර්ට් කරපු ටෙක්ස්ට් එක අපි වොයිස් එකක් විදිහට දැන් මෙතන ප්ලේ කරලා බැලුවානේ. මේ ප්ලේ කරපු වොයිස් එක අපි ඩවුන්ලෝඩ් කරගන්න නම්
අපි මේ සයිට් එකට පේමන්ට් එකක් කරන්න ඕනේ. ඇත්තටම යාළුවනේ ඔයාලට පුළුවන් මේක පේමන්ට් එකක් කරන්න නැතුව ස්ක්‍රීන් රෙකෝඩර් එකක් යූස් කරලා මේක රෙකෝඩ් කරලා ඒක ඊට පස්සේ අපිට MP3 එකක් විදිහට කන්වර්ට් කරගන්න පුළුවන්. ඇත්තටම ඒ ක්‍රමයේදී අපිට මේ සයිට් එකට පේමන්ට් එකක් කරන්න ඕනේ නැහැ. අපිට පුළුවන් ස්ක්‍රීන් රෙකෝඩ් එකක් අපේ ස්ක්‍රීන් රෙකෝඩර් එක යූස් කරලා ඒක වීඩියෝ එක අපේ ස්ක්‍රීන් රෙකෝඩ් වෙන වීඩියෝ එක MP3 එකක් විදිහට කන්වර්ට් කරන්න. ඇත්තටම යාළුවනේ ඕන තරම් ස්ක්‍රීන් රෙකෝඩර්ස් තියෙනවා ෆ්‍රී ගන්න පුළුවන්. උදාහරණයක් විදිහට කිව්වොත් OBS Studio, Streamlabs OBS ඒ වගේ software එකක් use කරලා ඔයාගේ ස්ක්‍රීන් එක රෙකෝඩ් කරගෙන කියන්නේ මේ සයිට් එකට පේමන්ට් එකක් කරන්න නැතුව මේ ටෙක්ස්ට් එකේ වොයිස් ක්ලිප් එක ලේසියෙන්ම අපිට MP3 එකක් විදිහට ගන්න පුළුවන්. හරි යාළුවෝ. වීඩියෝ එක හොඳ නම් ලයික් කරන්න, ඔයාගේ අදහස් පහලින් කමෙන්ට් කරන්න. යාළුවන්ට බලන්න, ෂෙයා කරන්න. ඒ වගේම මතක ඇතුව අපේ channel එක subscribe කරන්න. එහෙනම් අපි තවත් වීඩියෝ එකකින් හමු වෙනකම් ඔයාලට සුබ දවසක්.